කොහොමද ගයිස්? අද ඉතින් වෙනස්ම ෆීලිං එකක් ගන්න හදන්නේ. අද අපි ඇවිල්ලා ඉන්නේ කයාකි රයිඩින් එකට රත්ගම වල තියෙන. මම අප්ඩේට් කරන්න ඔයගොල්ලන්ට වීඩියෝස් ටිකදී බලා ගන්න පුළුවන් වෙයි. අද ඉතින් මෙතනට ආවම ඔයගොල්ලන්ට ඔක්කොම ඩීටේල්ස් ඒගොල්ලොත් කියනවා. ඒ ටිකත් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ටම. ඒ වගේම ගයිස් මේකේ සිංගල්ස් යන්නත් පුළුවන්, ඒ වගේම ජොයින්ට් වෙලා කට්ටියත් එක්ක යන්නත් පුළුවන්. ඒ ඔක්කොම තියෙනවා. ඔයගොල්ලොත් ඇවිල්ලා try කරන්න. දැන් අපි යන්න හදන්නේ. බලමු ඕකේ. එහෙනම් වීඩියෝ එක ස්කිප් නොකර අද බලන්න. අද පොඩ්ඩක් ඇඩ්වෙන්චර් වගේ ෆීල් එකක් තමයි තියෙන්නේ. You need to paddle like this. With the black color one going inside the water. See? You need to turn right side, right side you need turn, left side you need to paddle. See? Left side to need to turn, right side need to paddle. Kayak. It's like this, it's okay. You can go reverse also now. See how we go in the reverse. Guys, ඉතින් යන්න හදන්නේ ජැකට් ඔක්කොම දාගෙන ඉන්නේ. මං හිතනවා අපි රේන් එකකුත් සෙට් වෙනවා සීන් එකක් තියෙන්නේ. බලමු ඉතින්. ගිහිල්ලා බලමු. ගයිස්, ඉතින් දැන් අපි ගමන ආරම්භ කළා. ආරම්භ කරගෙන ඉතින් වතුර මැද ඉන්නේ. ෂේප් එකේ කයාකි රයිඩ් එක යන ගමන් ඉන්නේ මායි අපේ යාළුවයි. වීඩියෝ එක එන්ජොයි කරන්න. අද පොඩ්ඩක් ඇඩ්වෙන්චර් වීඩියෝ එකක් තමයි අනිවාර්යයෙන්ම බලන්න. ඕකේ. ගයිස්, දැන් ඉතින් අපි හරියටම ලේක් එකේ මැද ඉන්නේ කයාකි රයිඩ් එකේ. ඉතින් ෆන් පන්රෝ කියන එක තමයි අපි කරගෙන ඉන්නේ. ඒ කියන්නේ ගයිස් මේකේ ඔයගොල්ලන්ට ලේක් එකේ පැය 3ක් ඉන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ රයිඩ් එක ස්ටාර්ට් වෙලා, පැය 3ක් ඉන්න පුළුවන්. අපි ඉතින් තාම පැයක් වුණෙත් නෑ මෙතනට ඇවිල්ලා. අපි ඉතින් ෆන් එකේ රයිඩ් එකේ යන ගමන් තමයි ඉන්නේ. ඕකේ. යාළුවොත් එක්ක තමයි ආවේ. ඉතින් ඊට පස්සේ එන්ජොයි කරන්න. ගයිස්, ඉතින් කොහොමද? තාමත් අඩේ අඩේ එනගත්තා. ගයිස්, ඉතින් තාම ඉතින් ලේක් එකේ තමයි ඉන්නේ. ලේක් එකේ තියෙන view එකත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ පිටිපස්සේ තියෙන view එක. ඒ වගේම ගොඩක් කට්ටිය මේකේ ජර්නි එක යන ගමන් ඉන්නේ. අද ඉතින් පොඩි ඇඩ්වෙන්චර් වයිබ් එකක් තමයි ගන්නෙ. ඒක තමයි කයාකි රයිඩ් එක. රත්ගම, ප්ලේස් එකත් එක්ක ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔක්කොම දාගෙන යන්න. අනිවාර්යයෙන්ම ප්ලේස් එකට ඇවිල්ලා විසිට් කරලා බලන්න. ඔයගොල්ලන්ගේ වයිබ් එක ගන්න. අරන් බලන්න කොහොමද තියෙන්නේ කියලා. මේ ඔක්කොම සදර්න් ප්‍රොවින්ස් එකේ ගෝල් ඩිස්ට්‍රික්ට් එකේ ඇතුළේ තියෙන ප්ලේසස් තමයි. ඕකේ. ගායිස් ඉතින්, ඔයගොල්ලෝ ඉතින් මේ වගේ ප්ලේසස් වලට ගිහිල්ලා තියෙනවද කියලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ටැග් කරගෙන යන්න ෆොටෝස් එහෙම දාගෙන, ඒ වගේම මේ වගේ තැන් වලට, ඒ කියන්නේ රත්ගමම තියෙන මේ ප්ලේස් එකට ඇවිල්ලා තියෙනවා නම් කට්ටිය, කමෙන්ට්ස් ටික දාගෙන යන්න. කොහොමද ඔයගොල්ලන්ගේ වයිබ් එක තිබ්බේ? අපේ වයිබ් එක නම් දැන් ලේක් එකේ මැද තමයි වයිබ් එක යන්නේ. ඒ තමයි view එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නේ ඉතින්. ඔයගොල්ලෝ කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් මේමයි. දැන් තාම මං හිතන්නේ 5 o'clock වගේ තමයි ටයිම් එකක් වෙන්නේ. අපි මෙතනට ආවේ හරියටම 4:30 වගේ වෙද්දි තමයි ස්ටාර්ට් කරේ ජර්නි එක. පැය භාගයක් විතර තමයි ගිහලා තියෙන්නේ. ඔයගොල්ලෝ කිව්ව විදිහට පැය 3ක් ජර්නි එක යන්න පුළුවන් අපිට. කියන්නේ දැන් අපි මෙතනට ආවා නම් 7 වෙද්දි තමයි රිටර්නින් එක. ඉතින් මේකත් අලුත් වයිබ් එකක් ඉතින්. අවුලක් නෑ ෂේප්. අනිවාර්යයෙන්ම වීඩියෝස් ටික ස්කිප් නොකර ව්ලොග් එක කම්ප්ලීට්ලි බලන්න ගයිස්. ඕකේ. ගයිස් ඉතින් මේ පැය 3ක් කියලා මේකට දැම්මට උපරිම පැය 2ක් විතර වගේ තමයි මේකේ, රයිඩ් කරන්න පුළුවන්. because හැමෝටම ඉතින් එහෙම බෑ කියලත් නෑ. ඉතින්, උපරිම මං දන්න තරමේ උපරිම අපිට නම් පැය 2ක් විතර වගේ තමයි මේකේ රයිඩ් කරන්න පුළුවන්. because මේ රයිඩ් කරගෙන එන එක ලේසි නෑනේ ගයිස්.. එහෙම සීන් එකක් තියෙනවා. හැබැයි මේකේ විශේෂයෙන්ම කියන්න ඕනේ මේකේ ගයිස් එක්ස්පීරියන්ස් එක තමයි. මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ලයිෆ් ටයිම් එකේ එක පාරක් හරි මේ වගේ ගන්න ඕන ලයිෆ් එකේ එක්ස්පීරියන්ස් එක. මේ වගේ ඇඩ්වෙන්චර් තින්ග්ස් එහෙම කරන්න ඕන. හැමදාම අපි අර පාරවල ගිහිල්ලා බීච් වයිබ්ස් දාලා එහෙම යන එක පොඩ්ඩක් හිතුවා මේ වගේ පොඩ්ඩක් වෙනස් විදිය එකක් කරමු කියලා, ඇඩ්වෙන්චර් වයිබ් එකක් ගන්න. ඉතින් ගයිස් ඇවිල්ලා බලන්න, ගෝල එන කට්ටිය නම් අනිවාර්යයෙන්ම ඇවිල්ලා try කරලා බලන්න. ඔයගොල්ලන්ට ගොඩක් එක්ස්පීරියන්ස් ගන්න පුළුවන් මෙතනට ආවම. හොඳ වතුරත් එක්ක ඔයගොල්ලන්ට ප්ලේ කරන්න පුළුවන්, ඇවිල්ලා වයිබ් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ගස් එහෙමත් තියෙනවා. මං හිතන්නේ එතන තැනක් තියෙනවා. ඒ ගහේ ඔයගොල්ලන් ඒ බෝට් එක පාක් කරගෙන එතන ෆොටෝස් වීඩියෝස් එහෙම ගන්න පුළුවන්. ඕකේ. අද නම් ඉතින් මේක තමයි අපේ වයිබ් එක. ඔයගොල්ලන්ට පිටිපස්සේ view එකත් බලා ගන්න පුළුවන්. And guys තව දෙයක් කියන්න ඕනේ, මෙතනින් ස්ටාර්ට් වෙලා ඔයගොල්ලෝ කයාක් රයිඩ් එක ස්ටාර්ට් වෙලා එහෙම යනකොට ඔයගොල්ලන්ට පැය තුනක් ටයිම් එකක් දෙන්නේ. මෙහෙමම ගිහිල්ලා ඔයගොල්ලන්ට මං හිතන්නේ බීච් සයිඩ් එකට යන්න පුළුවන්. ඒගොල්ලන්ගේ මෙහෙම කතාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන් මෙහෙම රයිඩ් එක ස්ටාර්ට් කරලා බීච් සයිඩ් එක ගාවට යන්න පුළුවන් කියලා. හැබැයි එච්චර දුරක් අපි නම් ගියේ නෑ. අපි ඉතින් කොහොම හරි මේක තුලම රවුම් ගහගෙන ඔයගොල්ලන් හිටියේ. ඉතින් ගොඩක් වීඩියෝස් එහෙම අරන් තියෙනවා, ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ගායිස් ඉතින් දැන් ඔක්කොම ඉවර කරලා අන්තිමට ඒගොල්ලන්ගේ තේ එකක් බීගෙන, ඉවර කරගන්න තමයි බ්ලොග් එක. ඉතින් අයිඩියා එක. ඉතින්, අපේ වයිබ් එක නම් සුපිරි. ඒ කියන්නේ, වයිබ් එක කියන්නේ අද දවස නම්, පර්ෆෙක්ට්. කියන්නේ සුපිරි ෆන් එකක් ගත්තා. අද පොඩ්ඩක් ඉතින් ඇඩ්වෙන්චර් වයිබ් එක තමයි අපි ගත්තේ. ඉතින් ඔයගොල්ලෝ ඉතින්, බ්ලොග් එක, ඒ කියන්නේ මිස් නොකර බලන්න අනිවාර්යයෙන්ම කොහොමද තියෙන්නේ කියලා ඔයගොල්ලන් අයිඩියාස් ටික දාගෙන එන්න. ඒ වගේම ගෝල් වල ඉන්න කට්ටිය, ඒ වගේම ගෝල් වලින් පිට ඉන්න කට්ටිය නම් අනිවාර්යයෙන්ම එතනට ඇවිල්ලා try කරන්න. මේක ප්ලේස් එක ඇවිල්ලා තියෙන්නේ රත්ගම. ඒ මම අනිවාර්යයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයගොල්ලන්ට හරියට ඩීටේල්ස් ඔක්කොම දාන්න. එතකොට බලා ගන්න පුළුවන්. එහෙනම් ගයිස්, එන්ඩින් එක තව පොඩ්ඩෙන් තමයි එන්නේ. තාමත් ඉතින් මෙතන මං හිතුවා. ගයිස් ඉතින්, අද ව්ලොග් එක මෙතනින් කම්ප්ලීට් කරගන්නවා. ඔයගොල්ලන්ට නම පෙන්නන්නම්. මේක තමයි ප්ලේස් එකේ නම. අනිවාර්යයෙන්ම ඇවිල්ලා try කරන්න. ඇවිල්ලා ඔයගොල්ලන්ගේ වයිබ් එක ගන්න. ඔයගොල්ලෝ මීට කලින් ඇවිල්ලා ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ පල්ලෙහා ඔයගොල්ලන්ගේ ගත්ත ෆොටෝස් එහෙම තියෙනවා නම් ප්ලේස් එකේ වයිබ් එක ඔයගොල්ලන්ට කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න ගියපු කට්ටිය. අනිවාර්යයෙන් ගෝල් වල ඉන්න කට්ටිය වෙන්න පුළුවන්, නැත්නම් ගෝල් වලින් පිට ඉන්න කට්ටිය වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඇවිල්ලා try කරලා බලන්න. හොඳ ප්ලේස් එක, හොඳ වයිබ් එකක් ගන්න පුළුවන්, හොඳ චිල් වයිබ් එකක්. අද නම් අපි ඇඩ්වෙන්චර් වයිබ් එකක් ගත්තා. ඉතින් අපේ යාළුවත් එක්ක තමයි ආයේ ඇවිල්ලා. අද ඉතින් දවස ගෙවුනේ මෙහෙම තමයි. අනිවාර්යයෙන් වීඩියෝස් ටික බලන්න, බලලා ඔයගොල්ලන්ගේ අයිඩියාස් ටික කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. එහෙනම් තවත් ඉන්ට්‍රෙස්ටිං ව්ලොග් එකකින් සෙට් වෙමු guys. I'm Hassan Rameez signing off for now.